අයිබෝවන් හැමෝටම අලුත් බලාපොරොත්තු එක්ක අලුත් අවුරුද්දක් උදා වුණා. ඉතින් මේ අවුරුද්ද ආරම්භ කරේ මම නම් ටිකක් වෙනස් විදියකට වෙනස් පරිසරයක ඉඳලා. වැලිමඩ අපිට නම් ටිකක් වහිනවා, සීතල දැනෙනවා. මේ වෙනසත් එක්කලා ඒ ලැබෙන අත්දැකීම් වලට මම නම් ගොඩාක් කැමතියි. පුංචි අරමුණු සාර්ථක කරගන්න එක ගැන තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. සාමාන්‍යයෙන් අවුරුද්දක් පටන් ගන්නකොට අපි එකිනෙකාට සුබ පතනවා. සුබ නව වසරක්, හැපි නිව් ඉයර්, යහපත් බලාපොරොත්තු ඉටු වෙන්න, ඉලක්ක අභියෝග ජය ගන්න, හැමදේම සාර්ථක කරගන්න හැකි වෙන්න. මෙන්න මේ විදියට විවිධාකාරයෙන් අපි එකිනෙකාට සුබ පතනවා. මේ සුබ පැතීම බොහොම හොඳ දෙයක්. එහිදී අපේ යටි සිත උත්තේජනය කරලා අපේ හදවතින්ම සුබ පතන්න පුළුවන් නම් ඒක බොහොම හොඳ කාරණාවක්. හැබැයි සුබ පැතීමෙන් පමණක් අපේ අරමුණු, අපේ ඉලක්ක සම්පූර්ණ කරගන්න වෙන්නේ නැහැ. අපි ඒ වෙනුවෙන් නිවැරදිව සැලසුම් කරන්න ඕනේ, නිවැරදිව ක්‍රියාත්මක කරන්නත් ඕනේ. අද මම කතා කරන්නේ අන්න ඒ විදිහට ලොකු සැලසුම් හදලා ලොකු බලාපොරොත්තු ඉටු කරගන්න ආකාරය ගැන නෙවෙයි. සාමාන්‍යයෙන් අවුරුද්දක් උදා වෙනකොට අපි ලොකු අරමුණු, ලොකු සැලසුම් කිහිපයක් හෝ එකක් දෙකක් හදා ගන්නවා. ඒවා අතරට අලුත් ගෙයක් හදා ගන්න, වාහනයක් ගන්න, රැකියාවක් ලබා ගන්න, රැකියාවේ උසස් වීමක් ලබා ගන්න, තමන්ගේම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න, මේ ඕනම දෙයක් තියෙන්න පුළුවන්. මෙන්න මේ ලොකු අරමුණු ගැන නෙවෙයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට අමතරව අපිට පුළුවන් පුංචි අරමුණු කිහිපයක් ක්‍රියාත්මක කරන්නත් මේ අවුරුද්ද ආරම්භයේම පටන් ගන්න. යහපත් සෞඛ්‍ය පුරුද්දක් ඇති කරගෙන ඒක ඇබැහියක් බවට පත් කරගන්න. ඒ වගේම අපි ළඟ තියෙන අයහපත් පුරුදු, සමහර අයහපත් සෞඛ්‍ය පුරුද්දක් වුණත් ඒක යටපත් කරගන්න, ඇබැහියක් ඇති කරගන්න මේ ඕනම දෙයක් වෙනුවෙන් මෙන්න මේ කුඩා අරමුණක් ක්‍රියාත්මක කරන්න දින 21ක කාලයක් එක දිගට කරන්න පුළුවන්. මෙන්න මේකට කියන්නේ 21 days task. මෙන්න මේක සාමාන්‍යයෙන් අපිට යොදා ගන්න පුළුවන් අපේ එදිනෙදා කටයුතු වලදී සාර්ථක කරගන්න හොඳ ක්‍රමයක් විදිහට. මේ මොනවා සම්බන්ධයෙන්ද සාමාන්‍යයෙන් මේක යොදන්නේ කොහොමද කියන එක ගැන මම කියන්නම්. මේ අවුරුද්ද ආරම්භයේ මගේ මේ කුඩා අරමුණු වල ප්‍රධාන පරමාර්ථය තමයි සෞඛ්‍යමත් ජීවිතය තුළ තව දුරටත් ඉදිරියට යෑම. අන්න ඒ සඳහා මම කෙටි මාතෘකා කිහිපයකට මගේ මේ අරමුණ කඩාගත්තා. එතනදී දවස් 21ක් ක්‍රියාත්මක කරලා ඒක ඉවැලුවේට් කරමින් දිගටම කරගෙන යන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. හැබැයි මම මෙතනදී දැනටමත් කරගෙන යන කාරණා කිහිපයක් තමයි තවදුරටත් වැඩිපුර ඉවැලුවේට් කරන්න යොදාගත්තේ. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ඕනෑම දෙයක් පුංචි අරමුණු කිහිපයක් ක්‍රියාත්මක කරන්න යොදා ගන්න. උදාහරණ විදිහට කියන්නම්, අපි පාන්දර ඇහැරෙන්න අපිට නැගිටින්න උවමනා වෙලාවට නැගිටින්න කම්මැලිකමක් දැනෙනවා නම් නිවැරදි වෙලාවට අවදි වෙන්න මේ පුරුද්ද ඇති කරගන්න දින 21 මේ ටාස්ක් එක යොදා ගන්න පුළුවන්. වතුර බොන එක අමතක වෙනවා නම් ඒ වතුර බොන එක මතක් කරගන්න දින 21ක් ක්‍රියාත්මක කරලා ඒක පුරුද්දක් විදිහට, ඇබ්බැහියක් විදිහට පවත්වාගෙන යන්නත් පුළුවන් වෙනවා. මෙන්න මේ වගේ දේවල් තමයි. ඒ වගේම නරක පුරුද්දක්, උදාහරණයක් විදිහට නියපොතු හපන කෙනෙක්ට ඒක නතර කරගන්න අවශ්‍ය නම් දින 21ක් හොඳ අවධානයෙන් මේක කරගෙන ගිහිල්ලා ඒක පුරුද්දක් විදිහට කරගෙන යන්න පුළුවන්. මේ අවුරුද්දක් ආරම්භයේනේ. මේ ආරම්භයේම කෙනෙක් මේ විදිහට කුඩා අරමුණු කිහිපයක් සටහන් කරගෙන ඒවා ඔස්සේ ක්‍රියාත්මක කරන්න ගියොත් අවම වශයෙන් අරමුණු 6ක් 7ක්වත් කෙනෙකුට ක්‍රියාත්මක කරගන්න පුළුවන් වෙනවා. උපරිම වශයෙන් 12ක් නෙවෙයි 15ක් වුණත් පුළුවන්. මොකද අපිට එක මාසයක වෙලාවල් දෙකක් යොදාගෙන අපිට වැඩ දෙකක් වුණත් කරන්න පුළුවන්නේ. දැන් මේ කුඩා අරමුණු ගැන මං හිතනවා ඔයගොල්ලන්ට පොඩි හරි අවබෝධයක් ඇති කියලා. මේක කරන ආකාරය ගැන මම කියන්නම්. මම නම් සාමාන්‍යයෙන් මේක කරන්නේ පොතක හරි ඇප් එකක හරි. මේ වර නම් මම මේ වෙනුවෙන් මගේ ඇප් එකක් තමයි මම පාවිච්චි කරන්නේ. ඒක සටහන් කරගන්නවා මගේ ප්‍රධාන අරමුණ. පළවෙනි දවස් 21 මම කරන්න යන වැඩේ. ඊට පස්සේ ඒ සම්බන්ධයෙන් බ්ලොග් පෝස්ට් කියවන්න පුළුවන්, වීඩියෝ බලන්න පුළුවන්, පොතපත කියවන්න. මෙන්න මේ වගේ කරුණු එකතු කරගෙන තව දුරටත් ඒ සම්බන්ධයෙන් මොටිවේට් වෙන්න පුළුවන්. ඒ අරමුණ සම්බන්ධයෙන් ධනාත්මක සුබවාදී කාරණා අර පොතේ එහෙම නැත්නම් ඇප් එකේ සටහන් කරගෙන දිනපතා මේක කියවන්න පුළුවන්.
තමන්ට තමාවම අභියෝගයක් කරගෙන දින 21ක් හොඳ අවධානයකින් මේ අරමුණ ක්‍රියාත්මක කරගෙන යන එක තමයි කරන්න ඕනේ. උදාහරණයක් කියන්නම්. ප්‍රමාණවත් වතුර පානය කරන එක. මේක අපි දැන් අර විදිහට පොතක සටහන් කරගෙන ඊළඟට අර වගේ ධනාත්මක වාක්‍ය ලියාගෙන ඒවත් බලන අතරතුරේදී මේ දේ අපි දැන් ක්‍රියාත්මක කරන්න යනවා. හැමදාම උදේ දැන් තමන්ගේ බර අනුව පානය කරන්න ඕනේ ජලයේ ප්‍රමාණය ඒ හැමදේම කලින්ම දැනගෙන තමයි මේ වැඩේට බහින්න ඕනේ. ඒ විදිහට දවස පුරාම වතුර බොන එක හොඳ සිහියෙන් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් දවස් අවසානයේ මේ සම්බන්ධයෙන් සටහන් කරන්න. සමහර විට ඔබ gratitude journal එකක් ලියනවා නම් එහෙත් මේක සටහන් කරන්න පුළුවන්. හැබැයි වෙනමම මේ සම්බන්ධයෙන් සටහන් කරගෙන යනවා නම් ගොඩක් හොඳයි. එතකොට දවස් 21 අවසානයේ ඔබටම ඔබේ ප්‍රගතිය බලා ගන්න පහසුයි. මම මේ අවුරුද්දේ මගේ සෞඛ්‍යමත් ජීවිතය තුළ තවදුරටත් ඉදිරියට යන එක තමයි ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ. අන්න ඒකෙදී මම බලාපොරොත්තු වෙන කුඩා අරමුණු කිහිපයක් මාස 6ක් වෙනුවෙන් දැනට සටහන් කරලා තියෙනවා. ඒ 6න් පස්සේ තව අරමුණු වලට යනවද? ඒවම ආයෙත් ක්‍රියාත්මක කරලා ඉවැලුවේට් කරමින් යනවද කියන එක මම ඊළඟට තමයි තීරණය කරන්නේ. මේවා මම දැනටමත් කරගෙන එන ඒවා. ඒ වුණාට මම මේකට වෙනම දින 21 21 අරගෙන වැඩි අවධානයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ කාරණා කිහිපය ගැනත් මම ඔයාලා එක්ක කියන්නම් දැන්. මගේ ලැයිස්තුව තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉරියව් පවත්වා ගැනීම, ප්‍රමාණවත් වතුර, ව්‍යායාම, තෙල් පිටි, සීනි අවමභාවිතය, භාවනාව හා වෙනත් ක්‍රියාකාරකම් තුළින් මානසික මට්ටම යහපත්ව පවත්වා ගැනීම, අවසාන එක තමයි සෞඛ්‍යමත් ආහාර රටාව. ඉතින් මේ කරුණු 6 ගැන තමයි මම පළවෙනි මාස 6 වැඩි අවධානයක් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේ දේවල් මම දැනටමත් ක්‍රියාත්මක කරගෙන එන දේවල් වුණාට මට ඕන වුණා මේ අවුරුද්දේ මුල හිටන් ආයෙත් මේ ගැන ලොකු අවධානයක් දෙන්න. ඉතින් මේ විදිහට ඔයාලටත් පුළුවන් කුඩා අරමුණු කිහිපයක් අරගෙන දින 21 ටාස්ක් එක යොදාගෙන ක්‍රියාත්මක කරලා බලන්න. එතකොට ඔබට ඔබ ගැනම ඇගීමක් කරගන්න පුළුවන්. ඔබට ඔබවම අභියෝගයකට ලක් කරලා ඔබ තුලින් ජයග්‍රහණය කරන්න පුළුවන්. මේක මම කරන විදිහ. කියන්නේ මගේ මේ සෞඛ්‍යමත් ජීවන රටාව තුළ මගේ මේ කාරණා කිහිපය ඉස්සරහට කරන්නේ කොහොමද කියන කාරණාව මම ඊළඟ වීඩියෝ එකකින් කතා කරන්නම්. හැමෝටම ප්‍රාර්ථනා කරනවා නිරෝගීමත් කාලයක් කියලා. තවමත් කොරෝනා අවදානම පහව ගිහිල්ලා නැහැ. ඉතින් සෞඛ්‍ය ආරක්ෂක විධිවිධාන පාවිච්චි කරලා අමතක කරන්නේ නැතුව මේ දේවල් ක්‍රියාත්මක කරලා පරිස්සමෙන් ඉන්න. ඒ වගේම මේ වගේ කුඩා අරමුණු කිහිපයක් ඔබට අවශ්‍ය කුඩා අරමුණු කිහිපයක් මෙන්න මේ විදිහට සෝදානම් කරගෙන සටහන් කරගෙන ඒවා ක්‍රියාත්මක කරගෙන පුරුද්දක් විදිහට ඇබ්බැහියක් විදිහට කරගෙන යන්න කියලාත් මම මතක් කරන ගමන් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. සුබම සුබ දවසක් හැමෝටම.